යාළුවනේ කොහොම සුබ දවසක්. අද කාලයකට පස්සේ මමයි සුලෝචනයි ඔන්න රස්සාවට යනවා. දැන් මේ green mussels ගලවන ගමන් තමයි ඉන්නේ. අපි අද තඹගෙන කණ්ඩ යන්නේ green mussels. සුපිරි කෑමක් තමයි ඉතින්. ඔයගොල්ලන්ට පේනවද මෙතන දැන් මේ කඩොල් ගස්වල හැර බඩවල එල්ලිලා ඉන්නවා, කඩොල් මුල් වල මේ එල්ලිලා ඉන්නවා mussels. මේ බෙල්ලෝ. මේ අතරතුරේ ඉන්නවා මම දැක්ක green mussels. green mussels බෝ වෙලා තිනවා. මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් green mussel එකක් අරගෙන. ඔන්න මේ සුලෝචන කඩන ඔයගොල්ලන්ට පේනවා green mussels. ඔයගොල්ලන්ට බැලු බැලමට පේන ඇති කොළ පාටට ලිප් එක වටේ ඔන්න කඩාගත්තා. මේගොල්ලෝ තමයි green mussels කියන්නේ. මෙන්න ඉන්නවා green mussels. මේ තියෙන්නේ. මෙන්න මේ ලිප් එක වටේ කොළ පාටට පේන්නේ මේ බලන්න මොන තරම් ලස්සනක්ද කියලා මේ. omega 3 maximum content වෙලා තියෙන්නේ මේ green mussels වල තමයි. මේකේ ලිප් එක අරින්න ඕන. මේ නිකන් අපිට දැන් අරින්න බෑ. මේක තම්බන්න ඕන. තම්බපුවම තමයි මේ ලිප් එක ඇරෙන්නේ. ඇරුණම තමයි මේ මස ඔක්කොම අපිට ගන්න පුළුවන්. ඊටමත් පෝෂ්‍යදායී සුපිරි ආහාරයක් තමයි මේක. green mussel එක. අයින්නේ මේ පොකුරක් මේ බාණ්ඩ මේ green mussel පොකුරක් තනි කර කොලනි එකක් මේ පොකුරක් green mussels මේ. ඊටමත් පෝෂ්‍යදායී ආහාරයක්. අපි කඩ ඔරුවට දාගන්නවා. ඔව් රංචු පිටින් තමයි green mussels බෝ වෙන්නේ. මේ ඒගොල්ලෝ කලපුවේ බෝ වෙනවා කියන්නේ කලපුවේ වතුරවල හොඳ pH අගයක් ඒගොල්ලන්ට අවශ්‍ය කරන හිතකර පරිසරයන් වල තමයි green mussels බෝ වෙන්නේ. සාමාන්‍ය කෑමක් හදාගන්න නම් සෑහෙන ප්‍රමාණයක් කඩන්න ඕන ඉතින් green mussels. අපි දැන් බහැලා ඉන්නේ මේ නැලැල්ලක කුට්ටිය කියලාත් කියනවා. ඔයගොල්ලන්ට පේනවද? ඊටමත් මේ වතුර ඊටමත් පහත් මට්ටමක් තියෙන්නේ මේ. වැල්ල තනි කර තියෙන්නේ. වැල්ල තියෙන්නේ. බෙල්ලෝ ගලවන එකත් ලේසි නෑ පේනවනේ. කඩොල් ගස් අස්සේ රිංගගෙන තමයි ඉතින් ගලවන්න ඕන. එසේ මෙසේ ලේසි වැඩක් නෙමෙයි. කවාටි තියෙනවනේ. කවාටි තියෙනවනේ. කවාටි වලට කපා ගන්න නැතුව අත දානකොට අත කපලා ගියොත් කවාටියකට ඉවරයි. කවාටිත් එක්කමනේ මේ මසල් එක එල්ලිලා තියෙන්නේ. ඒක ලොකු නෑ ඒක. උඩට. යාළුවනේ ඔයගොල්ලන්ට මම පෙන්නන්නම් මේ කවාටි ඌරි පිරීලා ඉන්න විදිය කොහොමද කියලා. බලන්නකෝ. කලපුවට අවශ්‍ය ජීවීන් තමයි අනිවාර්යෙන් අවශ්‍ය කට්ටිය තමයි මේගොල්ලෝ. මේ දැන් අපේ කකුල් අපි සාපත්තු මුකුත් නැතුවනේ අපි කලපුවල ඇවිදින්නේ. ඇවිදිනකොට මේ කල්පනාවෙන් ඉතින් අඩිය තියන්න ඕන. පොළොවටත් නොදැනෙන්න අපිටත් නොදැනෙන්න තමයි අඩිය තියාගන්න ඕන. සුලෝචනලා ඉතින් මේ වලට එක්ස්පර්ට්ලා. එයාලා දන්න ඇවිදින ක්‍රමය. අපි ඉතින් green mussels කඩන්න තව දූපතකට ආවා. මාර ලස්සනක් තියෙනවා. green mussel එකත් යාළුවනේ මේ
මේ හැමතැනම නෑ කලපුවේ. සමහර තැන්වල තමයි ග්‍රීන් මසල් එක තියෙන්නේ. ඒ අර වතුරේ තියෙන ඒ ලවණතාවයේ ඒ pH අගේවල් එක එක දේවල් මේකට බලපානවා. ඒ දේවල් එක්ක තමයි මෙතන මේ ග්‍රීන් මසල් බෝ වෙන්නේ ගොඩක් වෙලාවට. මේ විදිහට තමයි තියෙන්නේ බෙල්ලෝ. ඔය කවාටි එක අතරින් පතර තමයි ඒගොල්ලෝ හැදෙන්නේ. සමහර වෙලාවට ඒගොල්ලෝ කොලනියක් වගේ එකම જાතිය ග්‍රීන් මසල් විතරක්ම සෙට් වෙලා ඉන්න වෙලාවල් තියෙනවා. ඉතින් දීවර රැකියාව කියන්නේ ඉතින් මොන දේ කරත් අමාරුයි තමයි. සෑහෙන මහන්සියක් වෙන්න ඕන. එසේ මෙසේ ලේසි වැඩක් නෙමෙයි. හැමෝටම ඉතින් මේ වගේ දේවල් කන්න හම්බ වෙන්නේ අපිට ඉතින් මීගමුවේ මූද කලපුව අතරමැද ඉන්න අපිට වාසනාව තමයි ඉතින්. වෙන මොනවාද? කලපුවේ රුවලක් ගහගෙන ඔරුව යනවා. තරමක පුංචි ඔරු රුවල් ගහගෙන යනවා. ටිකක් සෑහෙන්න කටුනායක පැත්තට දියඹ කලපුවට යන්නේ. මේ යන්නේ මේ ඉස්සෝ අල්ලන්න. මේ ඉස්සම්ම අල්ලලා ඇමේට දෙනවා මේ මුහුදු යන අයට. මේ තියෙන යාළුවනේ මස්සත්තු කියන්නේ මෙන්න මේ වලට තමයි. මේ මස්සතු වල නිකන් කරන්න බෑ. මේ වලට ලයිසන් ගන්න ඕන. ලයිසන් අරගෙන කරන වෙනම කට්ටියක් ඉන්නවා මස්සතු රස්සාව. මේ මස්සත්තෙන් කරන්නේ මේක ඔහොම කල්යන්න දුන්නම මේකේ මාළු ඉස්සෝ කකුලුව මේක තුල රැඳිලා බෝ වෙනවා. ඊට පස්සේ දැලක් ගෙනල්ලා මේක වටේ වට කරලා ඇතුලේ තියෙන මස්සතු ටික එළියට අයින් කරලා දාලා ඒක ඇතුලේ ඉන්න මාළුම කොටු කරලා අල්ලගන්න එක තමයි මස්සතු දීවර රස්සාවේ කරන්නේ. ඉන්නවා මේගොල්ලන්ට තමයි කරලා පොඩි ඉස්සෝ කියන්නේ. මේගොල්ලන්ම ලයිව් තියාගෙන මේ ඉස්සම්ම ඇමේට ගහලා තමයි සුලෝචනලා මේ විලි බාණ්ඩ ගන්න. රිංගගෙන අර කවාටි වලින් බේරි තමයි මේ අපි ග්‍රීන් මසල් එහෙම ගලවගන්නේ. ග්‍රීන් මසල් විතරක් නෙමෙයි ඔයිස්ටර් ගලවන්න ගියත් හැම දෙයකටම එහෙම තමයි සැහැන්න මහන්සියක් වෙන්න ඕන. දැන් මම මේ වීඩියෝ කරන්න ඇවිල්ලා මම දකින අත්දැකීම් එක්ක බැලුවම මේ සුලෝචනලා මේ දීවරයෝ කලපු දීවරයෝ ඒ වගේ මුහුදු රස්සාවට යන දීවරයෝ මොනතරම් මහන්සි වෙනවද නැද්ද? මොනතරම් ශරීර ශක්තියක් වැය කරනවද නැද්ද? හිතා ගන්න අමාරුයි. පුදුමාකාර කට්ටක් තමයි මේ දීවරයෝ කන්නේ. නමුත් ඒ දීවරයන්ගේ ඒ මහන්සියට අවශ්‍ය ඒ දීවරයන්ගේ මහන්සියට සමාන මුදලක් වුන්ට ලැබෙනවද කියන එක තමයි ප්‍රශ්නෙකට තියෙන්නේ. අපේ රටවල් ඒ තත්ත්වයටපත් වෙලා නැහැ. වෙන දියුණු රටවල් වල නම් දීවරයෙක් කියන්නේ කාර් වල එන්නේ. බෝට්ටුව ළඟට එන්නේ කාර් එකේ එන්නේ. ඇවිල්ලා පාක් කරලා තමයි මූදු යන්නේ. එච්චරටම ප්‍රොෆෙෂනල්. යුනිවර්සිටි තියෙනවා, ඩිග්‍රී තියෙනවා දීවරයන්ට කරන්න. අපේ රටේ මොනවද හදලා දීලා තියෙන්නේ කියන ප්‍රශ්නයක් තියෙනවා අපිට. මේක වෙනස් වෙන්න ඕන. මේ සිස්ටම් චේන්ජ් එකක් වෙන්න ඕන අනිවාර්යෙන් අපේ රටේ. මොකද රට තුල තියෙන කර්මාන්ත දියුණු කරගත්තේ නැත්නම් කවමදාවත් මේ රට දියුණු කරන්න හම්බෙන්නේ නැහැ. අපි නිෂ්පාදනයක් කරලා පිට රටට විකුණලා අපි මේ රටට ඩොලර් ගේන්න ඕන. නැත්නම් කවමදාවත් මේ රට දියුණු කරන්න හම්බෙන්නේ නැහැ අපිට. ඒ ක්‍රමවේදයේ තුල වැඩ කරන සිස්ටම් එකක් ගොඩනැගුවේ නැත්නම් සුලෝචනලා අපි හැමෝම අගාධයට තමයි යන්නේ. අපෙන් පස්සේ අපි නම් ජීවිත කාලෙන් භාගයක් හරි ඉවරයි කියන්න පුළුවන්. අපේ දරුවන්ට මොනවා වෙයිද? එතනින් එහාට කතා කරන්න දෙයක් නැහැ. දරුවෝ මොනවද කරන්නේ මේ රටේ? ඔන්න ඉතින් අපි අද කඩාගෙන ආපු ග්‍රීන් මසල්ස් ටික කිලෝ 2ක් විතර තියෙනවා. මේ පේනවනේ කොහොමද කියලා. අපි මේක අද ඉතින් දැන් තම්බගෙන කණ්ඩායි යන්නේ. මේ තියෙන්නේ අපි පුටු උඩට දාගත්තා.
green mussels ටික අපි කඩාගත්තු. අපි කඩාගන්නේ කවාටි. මේ තමයි කවාටිය. මේ වලට කැපුණොත් කැපුණා තමයි. බෙල්ල ඔය ඉඳලා දැන් පාසි ආ. පාසිත් එක්කම තියෙන්නේ නේ. රත් කරගන්න. අපි කිසිම දෙයක් ලුණු කිසිම දෙයක් දාන්නේ නැහැ. මෙහෙමම මුඩියෙන් වහලා රත් වෙනකොටම මේගොල්ලන්ගේ කටවල් ඇරෙනවා. අපි බලමුකෝ මොකද වෙන්නේ කියලා. ඉතින් ඔයගොල්ලන්ට පේනව නෙමෙයි මගේ බෑග්ග්‍රවුන්ඩ් එකෙන් බෙල්ලෝ ටික දුන් දානවා. අපි දැන් වැඩේ දෙන්නයි යන්නේ. සුපිරි කෑමක් තමයි ಗುಣ කෑමක්. කාලා බලමු එහෙනම් අපි. සුපිරි තමයි මේ green mussels. පේනවනේ කොළ පාට බෙල්ලගේ ඇතුළ රතු පාට බිත්තරත් එක්ක තියෙන විදිය. සුලෝචන එහෙනම් පළවෙනි කට කාලා පෙන්නන්න බලන්න. අන්න එහෙනම් කන්න යන්නේ අපි. සුලෝචනලා ගෙදරම තමයි තඹගත්තේ ඔන්න අපි. මේකේ අපි අරක වගේ පොල් මරක් තියෙන එක අයින් කරගන්න උනා. කොහමද? සුපිරි තමයි නේ. ආයි කියලා වැඩක් නැහැ නේ. කන්න ආසයි. මේ වගේ යාළුවනේ බෙල්ලව ගලවන විදිය පොඩ්ඩක් පෙන්වන්න සුලෝචන. සමහර අය දන්නේ නැහනේ. මේ විදියට ඉන්න කට්ටෙන් ඔන්නෝම උස්සලා ඔන්නෝම කරලා කටේ දාගන්න තියෙන්නේ ආයි. ඔය වගේ කාගෙන යන්න තමයි තියෙන්නේ. හරි මරුවනේ. සුලෝචන කොහොමද? සුපිරිනේ. ආයි කියලා වැඩ. ආයි ඉතින් මරුවා. ගින්දර. මට ගොඩක් දෙනෙක් බයිනවා කියලා වැඩක් නැහැ කියනවා කියලා. ආයි කියන්නෙම නෑ ඒ කතාව. thank you. මරු වගේම ගුණයි. සුලෝචනලා ගේ පිටිපස්සේ මේ ඉන්නේ අපි. ලස්සන view එකක් එක්ක තමයි ගේ තියෙන්නේ. ලස්සනට ගේ පොඩික් ඉතින් හදා ගන්න ඕන. try එකක් දෙනවා උපරිම. මේ දැන් අපි ඉන්නේ සුලෝචනලා ගේ පිටිපස්සේ ඉන්නේ. කලපුවට මායිම්ම තමයි ගේ තියෙන්නේ. යාළුවනේ මම ඔයගොල්ලන්ට ඉස්සරලා කිව්වා වගේ අපේ සුලෝචනට පොඩි සපෝට් එකක් දෙන්න පුළුවන් කවුරු හරි ඉන්නවනම් සුලෝචනගේ වීඩියෝ දැකලා තියෙනවනේ. සුලෝචන කොච්චර දක්ෂයෙක්ද කොච්චර කට්ටක් කන දීවරයෙක්ද කියලා. එයාට පොඩ්ඩක් මේ ලෑලි ගයක් තමයි යාගේ තියෙන්නේ. මමත් එයාට පුළුවන් උපරිමයෙන් උදව් කරනවා. එයා දන්නවා මං කවුද කියලා. කරන්න පුළුවන් උපරිමයෙන් කරන්න උත්සාහ කරනවා. මගේ channel එකෙන් මං එක බලාපොරොත්තුවක් එයාට දීලා තියෙනවා. කවදා හරි දවසක ඔයාගේ ගේ ගොඩ දාලා දෙනවා කියන එක. ඉතින් කවුරු හරි මම මේ වීඩියෝ 160කට වඩා කරලා තිනවා. කවමදාවත් මම මේ වගේ යෝජනාවක් කරලා නැහැ. කිසිම දවසක කිසිම වීඩියෝ එක. නමුත් මට අද හිතුණා මේ විදිහේ දෙයක් කරලා සුලෝචනට පොඩි සහයෝගයක් දෙන්න ඕන කියලා. බල කරන්නේ නැහැ කාටවත්. කැමති නම් විතරක් කැමති කෙනෙක් ඉන්නවනම් සුලෝචනගේ මේ ගේ වැඩේ පොඩ්ඩක් ගොඩ දාගන්න. බිත්ති ටිකක් උස්සලා වහලා පොඩ්ඩක් හදාගෙන පිළිවෙලකට ගේ චුට්ටක් හදාගන්න. ලොකු මුදල් ඕනේ නැහැ. කිහිප දෙනෙක් එකතු වෙලා පොඩි මුදලක් අපිට ලැබුණොත් අපි ඒ දේ සුලෝචනගේ ගේ හදලා ඉවර වෙලා අපි පෙන්නන්නම් ලස්සන වීඩියෝ එකක් ගේ හැදුවට පස්සේ. හරි එහෙනම් යාළුවනේ මෙවන් දීවර කර්මාන්තේ අහුමුළු සොයා යන මෙවන් තවත් වැදගත් සුපිරි වීඩියෝ එකකින් යලිත් දවසක හමු වෙමු. එහෙනම් ඔබ සැමට ජය වේවා.